I want සුබ දවසක් වේවා සියලුදෙනාටම. ඔයාලා මේක දුවලා ඉන්නේ Blace vlog එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ ලෝකේ හොඳ ඩිසයින්ස් කරන්නේ කොහොමද කියලා. මොකද හැමෝටම තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි කොහොමද හොඳ ඩිසයින් එකක් කරන්නේ. නේ ඩිසයිනර් කෙනෙක් විදිහට අපි හැමතිස්සෙම පැකිලෙන ප්‍රධානම දේ තමයි මගේ ඩිසයින් එක හොඳද? ඉතින් අපි බලමු මේක බ්‍රේක් ඩවුන් කරලා මෙතන තියෙන සයිකොලොජිකල් ඇස්පෙක්ට් එක මොකද්ද? අපි හොඳ ඩිසයින් එකක්ද නරක ඩිසයින් එකක්ද කියලා තීරණය කරන්න. ඉතින් මම කරුණු කාරණා දෙකක් කියන්නම්. පළවෙනි දේ තමයි සමහර ඩිසයින්ස් තියෙනවා ඉතාමත්ම බියුටිෆුල්. ලස්සනට ඩිසයින් කරලා තියෙනවා ඩිසයිනින් ප්‍රින්සිපල්ස්, කලර්, ටයිපෝග්‍රැෆි මේ වගේ හැම දෙයක්ම නිසියාකාරව ඩිසයිනින් ප්‍රින්සිපල්ස්, ෆන්ඩමෙන්ටල්ස් මේ හැම දෙයක්ම නිසියාකාරව යොදාගෙන කරලා තියෙන ඩිසයින්ස් තියෙනවා. හරිද? තව ඩිසයින්ස් තියෙනවා ෆන්ක්ෂනල් ඩිසයින්ස්. ෆන්ක්ෂනල් ඩිසයින්ස් කියලා කියන්නේ මොන හරි ස්පෙસિෆික් ප්‍රොබ්ලම් එකකට ඒක සෝල්ව් කරන්න ඩිසයින් සිද්ධ කරලා තියෙනවා. ඒ ඩිසයින් එක තුලින් විය යුතු කාර්යභාරය සිද්ධ වෙනවා. හරිද? ඉතින් මේක කොටස් දෙකක්. ඉතින් good design එකක් කියලා කියන්නේ මේ කොටස් දෙකම නිසියාකාරව සම්බන්ධ වීමක්. මොකද ඔයා හොඳට ඩිසයින් එක කරත් වැඩක් නැහැ. ඔයාගේ purpose එකට ගැලපෙන්නේ නැත්තම්. ඔයාගේ purpose එකට ගැලපෙන ඔයා ඩිසයින් එක කරලා ඔයා ඩිසයිනින් ෆන්ඩමෙන්ටල් ඉෂුස් ටිකක් කරොත් එහෙම ඒ purpose එකට සපෝටිව් වෙන්නේ නැහැ. ඒක නිසා ඩිසයින් එකක් කරනකොට මෙන්න මේ thinking side එක සහ creating side එකේ තියෙන perfect balance එක තුලින් තමයි අපිට පුළුවන් හොඳ ඩිසයින් එකක් කරන්න. ඉතින් අපි මේ දේ ගැන ටිකක් සවිස්තරාත්මකව කතා කරමු. පළවෙනිටම බැලුවොත් එහෙම අපි බලමු ඩිසයින් එකේ thinking side එක මොකක්ද කියලා. ඉතින් thinking side එක තමයි මම හිතන විදිහට ඩිසයින් එකේට ඉතාමත්ම important වෙන්නේ. මොකද බිස්නස් එකක් විදිහට අපි තිස්සෙම බිස්නස් එකක් බලාපොරොත්තු වෙන්නේ ඩිසයින් එකක් තුලින් යම් කිසි කමර්ෂල් වැලියු එකක් ගන්න. එහෙම නැත්නම් මේ ඩිසයින් එකට වීදම් කරන දේට අනුකූලව එයාලට යම් කිසි ප්‍රතිලාභයක් ව්‍යාපාරයට ලැබෙන්න. ඒක සමහර විට බ්‍රෑන්ඩ් අවයාර්නස් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ සන්නාම නාම පිළිබඳව පුද්ගලයන් අතර තියෙන ප්‍රචලිතභාවය වර්ධනය කර ගැනීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක අලුත් ප්‍රොඩක්ට් එකක් සමාජයට නිකුත් කරනවා වෙන්න පුළුවන්. බලඳ පොළට නිකුත් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මිනිසුන් අතර ඒ බ්‍රෑන්ඩ් එක කෙරෙහි යම් කිසි හොඳ හිතක් ඇති කිරීම. අපි කියන එකට පබ්ලික් රිලේෂන්ෂිප් කියලා. පබ්ලික් රිලේෂන්ෂිප් ඇති කරන ඩිසයින් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින් එකේ කන්ටෙක්ස්ට් එක අනුකූලව තමයි ඔයා ඩිසයිනින් කරන්න කිරීමේ ක්‍රියේටින් කාර්යයට යන්න ඕන. ඉතින් අන්න ඒක නිසා පළවෙනි දේ තමයි ඔයා බලන්න ඕන මේ ඩිසයින් එකෙන් කමියුනිකේට් කරන්නේ මොන වගේ මැසේජ් එකක්ද? මොන වගේ දෙයක්ද මම මේකෙන් කමියුනිකේට් කළ යුත්තේ? ඊට පස්සේ අපි බලන්න ඕන මේ ඩිසයින් එකකින් අපි සෝල්ව් කරන්න යන ප්‍රොබ්ලම් එක මොකක්ද? එතකොට අපි බැලුවොත් එහෙනම් ඇයි ප්‍රොමෝෂන් එකක් අපි කරන්නේ? එතකොට ඇයි අපි බ්‍රෑන්ඩ් අවයාර්නස් එකක් කරන්න ඕන? ඇයි අපි අලුත් ප්‍රොඩක්ට් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරන්න ඕන? ඇයි අපි පබ්ලික් රිලේෂන්ෂිප් කැම්පේන් එකක් කරන්න ඕන? මොකද්ද මේකට බලපාපු හේතුව කියලා නේ? ඉතින් අන්න ඒක නිසා අපි ඊළඟට බලන්න ඕන හොඳ ඩිසයින් එකක් කරන්න අපේ ටාගට් ඔඩියන්ස් එක කවුද කියලා. මොකද හැමෝටම ඩිසයින්ස් තේරෙන්නේ නැහැ නේ. වයසක කෙනෙක්ට අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරනකොට ෆොන්ට් සයිස් එක පොඩියට දාලා ඇඩ්වර්ටයිසින් කරොත් එහෙම ඇත්තට මේක කියව ගන්නත් බැරි තරම් පත්තකටපත් වෙනවා නේ. එතකොට අපේ ටාගට් ඔඩියන්ස් එක පිළිබඳව අපි හරි අවබෝධයක් නැතුව අපි ඇඩ් එකක් කළොත් එහෙම වෙන්නේ ඒ ඇඩ් එකේ ෆන්ක්ෂනල් සයිඩ් එක මිස් වෙනවා. ඊස්තටික් versus ෆන්ක්ෂනලිටි කියන එක තමයි මේ දෙකට අපි කියන දෙක. ඉතින් ඔයාගේ ඩිසයිනින් ෆන්ක්ෂනලිටි සයිඩ් එකේදී අපි බලන්න ඕන විශේෂයෙන්ම ඔයාගේ ටාගට් ඔඩියන්ස් එක කවුද? එයාලා මොනවද? මොනවා කරන කට්ටියද? එයාලගේ අධ්‍යාපන මට්ටම මොකද්ද? මේ වගේ ක්‍රිටිකල් ඩේටා තුලින් පුළුවන් ඔයාට හොඳ ඩිසයින් එකක් කරන්න. ඒ වගේම තමයි අනිත් එක තමයි ඔයා බලන්න ඕන මේ ඩිසයින් එක තුලින් අපි බලාපොරොත්තු වෙන ගෝල් එක මොකක්ද? අපි බලාපොරොත්තු වෙන ලීඩ් ජෙනරේෂන්ද? අපි බලාපොරොත්තු වෙන දේ මොකක්ද? මේ ව්‍යාපාරය මේ ඩිසයින් එක කිරීම තුලින් බලාපොරොත්තු වෙන්නේ සේල්ස්ද, බ්‍රෑන්ඩ් අවයාර්නස්ද, ලීඩ් ජෙනරේෂන්ස්ද මොකක්ද කියන එක පිළිබඳව අපි අවබෝධයක් යොමු කරන්න ඕන. ඒක තමයි ඩිසයින් එකේ ෆන්ක්ෂනල් සයිඩ් එක. ඒ කියන්නේ ෆන්ක්ෂනල් ඩිසයින් එකක් කරන්න අපි කල්පනා කළ යුතු දේවල්. එතකොට ඩිසයිනින් ඊස්තටික් සයිඩ් එක අපි හැමතිස්සෙම කතා කරන ඩිසයින් ප්‍රින්සිපල්ස් ගැන, කලර් තියරි එක ගැන, ඉමේජස් භාවිතය. එතකොට මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඩිසයිනින් කිරීමේ සම්බන්ධයෙන් කාර්යය. ඉතින් මේ දෙක සහ සම්බන්ධයක් ඇති වුණොත් තමයි හොඳ ඩිසයින් එකක් ඇති වෙන්නේ. ඉතින් ඒක නිසා කවුරු හරි කෙනෙක් ඩිසයින් එකක් පෙන්නලා මේ ඩිසයින් එක හොඳයිද කිව්වොත් එහෙම අපිට උත්තරයක් නිසියාකාරව දෙන්න බැරි ඒකයි. ඒක නිසා හැමතිස්සෙම අපිට දෙන්න පුළුවන් 50% ආන්සර් එකක් විතරයි. ඒ කියන්නේ ඩිසයින් එකේ ඩිසයින් කිරීමේ කාර්යය පිළිබඳව තියෙන අඩුපාඩු පමණයි අපි මෙතනදී
කියන්න පුළුවන්. නමුත් හොඳ ඩිසයින් එකක් මේ ලෝකේ කොහෙවත් නැහැ. මොකද හැම ඩිසයින් එකකටම ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. ඒක නිසා ඔයා ඩිසයිනර් කෙනෙක් විදියට, එහෙම නැත්නම් ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක්, ඔන්ලයින් ඔන්ටර්ප්‍රෙනියර් කෙනෙක්, බිස්නස්මෙන් කෙනෙක් වුණත් කවුරු වුණත් ඔයා ක්‍රියේටිව් බිස්නස් එකත් එක්ක එන්ගේජ් වෙලා ඉන්නවනම් ඔයාට කිසිම දවසක හොඳ ඩිසයින් එකක් කරන්න බෑ. මොකද ඒකට හේතුව ඩිසයින් එක කියන එක සබ්ජෙක්ටිව්. ඒ කියන්නේ මිනිස්සු බලන දේ අනුකූලව ඒක වෙනස් වෙනවා. විශේෂයෙන් බැලුණුතින් එහෙම මම ඩිසයින් එක දිහා බලන විදියයි තව කෙනෙක් ඩිසයින් එක දිහා බලන විදියයි වෙනස්. ඒක නිසා කවදාකවත් මේ ලෝකේ හොඳ ඩිසයින් එකක් නැහැ. කාට හරි මොන හරි ක්‍රිටික් එකක් දෙන්න පුළුවන් තමන්ගේ ඩිසයින් එකට. ඒක නිසා තමන්ට තියෙන කාලය පිළිබඳ අවබෝධයක් ලබාගෙන එහෙම තමයි ඒ වගේම තමයි මේ ප්‍රොජෙක්ට් එකේ තියෙන බජට් එක. ඒ කියන්නේ කමර්ෂල් වැලියු එක. මේ හැම දෙයක්ම ඉවැලුවේට් කරලා ඔයාගේ කාලය නිසියාකාරව යොදවලා ඔයාලට පුළුවන් තරම් ෆන්ක්ෂනල් සයිඩ් එකට වැඩි වෙන ඩිසයින් එකක් කිරීම වැදගත් වෙනවා. විශේෂයෙන්ම වැඩ කරන්නේ ලොකු බජට් තියෙන ලොකු හයි එන්ඩ් කම්පැනි එකකට නෙමෙයි නම් ගොඩක් වෙලාවට මේ ෆන්ක්ෂනල් සයිඩ් එක තමයි අපිට ඉතාමත්ම ඉම්පෝටන්ට් වෙන්නේ ඩිසයිනර් කෙනෙක් විදියට. ඒකට අපි කියන්නේ කන්වර්ෂන් ෆෝකස් ඩිසයින් කියලා. මොකද කන්වර්ෂන් ෆෝකස් ඩිසයින් කිරීම තුළින් තමයි අපිට පුළුවන් අපේ ඩිසයින් එක හොඳ කරගන්න. විශේෂයෙන්ම ෆන්ඩමෙන්ටල් ඉෂුස් ටික කරන්නේ නැත්නම් ඔයාගේ ඩිසයින් එක හැමතිස්සෙම හොඳ ඩිසයින් එකක් විදියට තමයි කන්සිඩර් වෙන්නේ. නමුත් මේ ඩිසයින් එකේ තියෙන ෆන්ක්ෂනල් සයිඩ් එක මොකක්ද කියන එක තමයි ඉතාමත්ම ඉම්පෝටන්ට් වෙන්නේ ඩිසයින් එකක් හොඳ හෝ නරක වෙන්න. ඉතින් ඔයා දැකලා ඇති සමහර ඩිසයින්ස් තියෙනවා කොපි ලයින් එක පමණයි තියෙන්නේ. වෙන මුකුත් නැහැ. ඒක නිසා ඩිසයින් එකක් කියලා කියන්නේ මේ ඩෙකොරේටිව් එලිමන්ට්ස් දාන එකවත් ගොඩක් පුළුවන් තරම් ඉන්ෆෝමේෂන්ස් දාන එකවත් එහෙම නෙවෙයි. විශේෂයෙන්ම අපි බැලුවොත් එහෙම ටයිප් ඔෆ් ඩිසයින්ස් කියලා තියෙනවා. ඩිසයින්ස් වල තියෙනවා විවිධ ආකාර ඩිසයින්ස්. මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ ඔයාගේ පළවෙනියට ඔයා කරන තින්කින් සයිඩ් එක අනුකූලව තමයි. ඉතින් ඔයාට මුලින්ම තින්ක් කරගන්න පුළුවන් නම් මේ ඩිසයින් එකේ පර්පස් එක මොකද්ද? ගෝල් එක මොකද්ද? ටාගට් ඔඩියන්ස් එක මොකද්ද? බිස්නස් එක මේකෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මෙන්න මේ වගේ දේවල් ඔයාට කලින් ඇනලයිස් කරන්න පුළුවන් නම් ඔයාට කන්සෙප්චුවලයිසින් ප්‍රොසෙස් එක. එහෙම නැත්නම් ඔයාගේ ඩිසයිනින් කිරීමේ කාර්යය වඩාත් පහසු වෙනවා. ඉතින් ඒක නිසා අපි ඩිසයින් එකක් කරනකොට මුලින්ම හොඳ රෙසිපි එකක් හදාගමු. අපේ ඉන්ග්‍රේඩියන්ට්ස් ටික අපි මුලින්ම ලබා ගමු. ඊට පස්සේ ඒ ඉන්ග්‍රේඩියන්ට්ස් ටික භාවිතා කරලා හොඳ රෙසිපි එකක් හදාගෙන අපේ ඩිසයින් කිරීම පටන් ගමු. ඉතින් මේක 3 step process එකක්. ඔයාලට පැහැදිලිව පේනවා වගේ අපි කෑමක් හදනකොට අපි මුලින්ම අපේ ඉන්ග්‍රේඩියන්ට්ස් ටික අපි එකතු කරගන්න ඕන. ඊට පස්සේ අපි ඒ ඉන්ග්‍රේඩියන්ට්ස් ටික කොහොමද මික්ස් කරන්න කියලා හොඳ ප්ලෑන් එකක් හදාගන්න ඕන. ඒකට අපි කියන්නේ conceptualizing කියලා. අන්නේ conceptualizing කරන එක තමයි ඩිසයින් එකේ රෙසිපි එක. එහෙම නැත්නම් ඩිසයින් එකේ ස්ට්‍රැටජි එක. මේ දේ හරියට ඩිෆයින් කරගත්තොත් එහෙම ඔයාලට හොඳ ඩිසයින් එකක් කරගන්න එක ඉතාමත්ම ලේසි දෙයක්. ඉතින් ඒ වගේ තමයි මම ඩිසයින්ස් කරන්නේ. ඒක නිසා තමයි මට ඩිසයිනින් කිරීමේ කාර්යය ඉතාමත්ම පහසු. ඒ වගේම තමයි ලේසි. ඒ වගේම තමයි මම කරන ඩිසයින්ස් වලින් ගොඩක් වෙලාවට හොඳ රිසල්ට් එකක් මම ක්ලයන්ට්ස් ලට අරන් දෙන්නේ. ඉතින් මේ රිසල්ට් එක අරන් දීමේ ක්‍රමවේදයට තමයි මම charge කරන්නේ. එහෙම නැත්නම් මම ඩිසයින් කරන තුන්වෙනි ස්ටේජ් එකට නෙමෙයි. මොකද තුන්වෙනි ස්ටේජ් එක මට ඕනම ඩිසයින් කෙනෙක්ට කියලා කරගන්න පුළුවන්. මොකද මම කන්සෙප්චුවලයිසින් කරාම අර දේවල් පිළිබඳව හොඳ ඇනලිටිකල් එක අරගෙන ඩිසයිනින් කන්සල්ටන්ට් කෙනෙක් වගේ ඒක හොඳට ඇනලයිස් කරලා මේ බිස්නස් එකට අවශ්‍ය මොකක්ද කියලා මම ඩිසයිනර් කෙනෙක් නෙමෙයි බිස්නස් පාර්ට්නර් කෙනෙක් වගේ එක ටේබල් එකක ක්ලයන්ට් එක්ක එකතු වෙලා මීටින් එකක් තියලා මේ දේවල් නීතියාකාරව අවබෝධ කරගෙන ඩිසයින් එකක් කරාම ක්ලයන්ට් හිතෙනවා මෙයා මගේ පාර්ට්නර් කෙනෙක්. මේ මගේ බිස්නස් පාර්ට්නර් කෙනෙක් කියලා. අන්නේ තත්ත්වයටපත් වෙන විදිහේ ඩිසයිනර් කෙනෙක් වෙන්න. අන්න එතන තමයි ඩිසයිනර් කෙනෙක්ට වැලියු එකක් තියෙන්නේ. ඔයාලට හොඳ ඩිසයින් කරන්න පුළුවන් හොඳ අවකාශයක් නිර්මාණය වෙන්නේ. ඒක නිසා නංගිය මල්ලියේ ඔයාලා ඩිසයිනින් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නවනම් මේ පළවෙනි ප්‍රොසෙස් දෙක ස්කිප් කරන්න එපා. ඔයා මුලින්ම බලන්න ඕන ඩිසයින් එකේ ඔබ්ජෙක්ටිව්ස් මොනවාද? මේ දේවල් පිළිබඳ මුලින්ම ඩිසයින් එකට අවශ්‍ය වෙන ඉන්ග්‍රේඩියන්ට්ස් ටික අවබෝධ කරගන්න. දෙවනුව ඔයාලට පුළුවන් ඒ ටික හරියට මික්ස් කරන මෙතොලොජි එකක් භාවිතා කරලා ඔයාගේ ඩිසයිනින් කිරීමේ කාර්යය තාමත් ඉක්මනින් පහසුවෙන් ෆන්ක්ෂනලි කන්වර්ෂන් ෆෝකස් වෙච්ච ඩිසයින්ස් ටිකක් කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට ඕවර්විව් අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා. මොකද්ද මේ ඩිසයිනින් කියලා කියන්නේ? good design කියන්නේ මොකද්ද කියන එක පිළිබඳව. මේමයි මම මේ drive කරන ගමන් කතා කරන්නේ. ඉතින් ඉදිරියෙන් එන වාහන පිළිබඳව, side එකකින් එන වාහන පිළිබඳව බොහොම අවබෝධයකින් තමයි කතා කරන්නේ. ඒක නිසා සමහරවිට මට කතා කරන්න ඕන හැමදේම මට කතා කරන්න බැරි වෙනවා. ඒක නිසා ඔයාලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දැනුම් දෙන්න. මම ඒ වෙලට ඔයාලට උත්තර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම තමයි ඊළඟ වීලොග් එකෙන් මොන වගේ දෙයක්ද ඔයාලට දැනගන්න. මේ වගේ මට කාර් එකේ යන ගමන් පැහැදිලි කරලා දෙන්න පුළුවන්. යම් කිසි දෙයක් ඔයාලට තියෙනවනම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් මට දැනුම් දෙන්න. එතකොට මට ලේසි වෙනවා ඔයාලට අවශ්‍ය වෙන ඉන්ෆෝමේෂන්ස් ටික මට ඊළඟ වීලොග් එකකින් ලබා දෙන්න. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීලොග් එකකින් ඔයාලත් එක්ක එකතු වෙනකන් ඔයාලට සුබ දවසක්, ජයග්‍රාහී දවසක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.